කලින් වැඩසටහනේදී මම ඕගොල්ලන්ට පැහැදිලි කරා මොනවද Evening Prim Rose Oil කියන්නේ, කොහෙන්ද මේවා එන්නේ, අපිට ලැබෙන වාසි මොනවද, විශේෂයෙන්ම අපේ සමේ නිරෝගී පැවැත්මට Evening Prim Rose Oil මගින් ලැබෙන දායකත්වය මම කලින් වැඩසටහනේදී ඕගොල්ලන්ට පැහැදිලි කරා. ඒතර මේ වැඩසටහනේ මම ඕගොල්ලන්ට අනිකුත් වාසි ගැන තමයි සාකච්ඡා කරන්නේ. කලින් වැඩසටහනේදී මම ඕගොල්ලන්ට කිව්වා අපේ සමෙහි ඇතිවන මේ කුරුළෑ තත්ත්වයන් නැති කර ගැනීමට, ඒ වගේම එක්සීමා, සොරයිසිස්, ඒටොපික් ඩර්මටයිටිස් වැනි ආසාදන තත්ත්වයන් පාලනය කර ගැනීමට සහ ඒවා නැති කර ගැනීමට, සමේ ප්‍රත්‍යස්තභාවය පවත්වාගෙන යන්න, සමේ තෙතමනය පවත්වාගෙන යන්න, සමේ පැහැපත් ස්වභාවය පවත්වාගෙන යන්න සහ සමෙහි ඇතිවන බිඳ වැටීම, විශේෂයෙන්ම සුදු මැලිවීම වෙවැනි තත්ත්වයන් නැති කර ගැනීමට අපිට ඉතාමත් හොඳ ආහාර අතිරේකයක්, සප්ලිමන්ට් එකක් තමයි මේ Evening Prim Rose Oil කියලා කියන්නේ. ඒතකොට මේ සම්බන්ධව කරලා තියෙන විද්‍යාත්මක පරීක්ෂණ මම කලින් වැඩසටහනේදී ඕගොල්ලන්ට ඉදිරිපත් කරා. අපි බලමු මොනවද අනෙක් වාසි කියලා මේ මගින් අපිට ලැබෙන. දෙවෙනි වැදගත්ම වාසිය තමයි මේ කාන්තාවන්ගේ විශේෂයෙන්ම PMS. ඒ කියන්නේ Premenstrual Syndrome කියලා කියනවා. කාන්තාවන්ට ඔසප් චක්‍රය ආරම්භ වෙන්න පටන් ගන්න හදද්දිම මොවුන්ගේ ශරීරය තුළ විවිධ ආබාධ එන්න පටන් ගන්නවා. ඒතකොට මොනවද මේ වැනි ආබාධ? බ්ලෝටින්, ඒ කියන්නේ බඩ පුරෝදාන ගතිය එන්න පුළුවන්, ඉරිටබිලිටි, නුරුස්සන සුළු ස්වභාවයක් එන්න පුළුවන්, ඒ වගේම කුරුළෑ ඇති වෙන්න පටන් ගන්නවා. ඒතර මෙන්න මේකට හේතුව තමයි මේ ඔසප් චක්‍රය ආරම්භ වීමට ප්‍රථම මේක ආසන්න වෙද්දී කාන්තාවන්ගේ ශරීරය තුළ ශ්‍රාව වෙන එක හෝමෝනයක්, ප්‍රොලැක්ටින් කියන හෝමෝන් එක. සමහර කාන්තාවන් මේ ප්‍රොලැක්ටින් කියන හෝමෝනයට වැඩිපුර සංවේදී වෙනවා අනිත් අයට වඩා. ඒතකොට මේගොල්ලන්ට මේ මම කියපු ආබාධ ඉතා වැඩිපුර පටන් ගන්න පුළුවන්, එන්න පුළුවන්. ඒතකොට තවත් දෙයක් තමයි මේ කාන්තාවන්ගේ ආර්ථ අභාවයත් එක්කම, ඒ කියන්නේ menopause එකත් එක්කම ඇති වෙනවා විවිධ අපහසුතා. hot flashes, ඒ කියන්නේ වැඩිපුර දහඩිය දමනවා, ඒ වගේම වැඩිපුර රත් වෙනවා ශරීරය, ඒ වගේම gestational diabetes. එතකොට ගර්භණී භාවයත් එක්කම සමහර කාන්තාවන්ට එන්න පටන් ගන්නවා මේ දියවැඩියා තත්ත්වය. ඒතකොට මේක පාලනය කරගත්තේ නැත්නම් මේක කලලයට, ඒ කියන්නේ දරුවාට ඉතාමත් අහිතකර විදියට බලපානවා. ඒ වගේම මස්ටැල්ජියා තත්ත්වය, ඒ කියන්නේ පියයුරු වල මේ පියයුරු වේදනාකාරී වීම, පියයුරු තද වීම, මෙවැනි තත්ත්වයන් ඇති වෙනවා මේ menopause එකත් එක්කම විශේෂයෙන්ම කාන්තාවට. එතකොට මෙන්න මේ තත්ත්වයන් වලට ඉතා හොඳ සප්ලිමන්ට් එකක් තමයි මේ තත්ත්වයන් ඇතිවීම වළක්වා ගන්න Evening Prim Rose Oil කියලා කියන්නේ. එතකොට මේ සම්බන්ධව විද්‍යාත්මක පරීක්ෂණ කරලා තියෙනවා. 2019 අගෝස්තු මාසයේ පළ කරලා තියෙනවා මේ Journal of Menopausal Medicine කියන මෙන්න මේ සංග්‍රහයෙන්. එතකොට මේ සංග්‍රහයෙන් පැහැදිලි කරන්නේ ආර්ථව අභාවයෙන් පසුව කාන්තාවන්ට එන ගැටලු සම්බන්ධව. එතකොට මේකෙදී මේ රිසර්ච් එක කරලා තියෙන්නේ Medicinal Plants Research Department ඉරානයේ. එතකොට ඉරානයේ තියෙන මෙන්න මේ පරීක්ෂණ ආයතනය තමයි මේ රිසර්ච් එක කරලා තියෙන්නේ. මෙමගින් තමයි මම මේ කියපු දත්තයන් පැහැදිලි කරලා තියෙන්නේ, මේවා ඔප්පු කරලා තියෙන්නේ. එතකොට මේ Evening Prim Rose Oil මගින් ලැබෙන අනිත් වැදගත්ම වාසිය තමයි අපේ හෘදයේ නිරෝගී පැවැත්මට මේක උදව් වෙනවා. ඒතර කලින් වැඩසටහනදී මම ඔයගොල්ලන්ට පැහැදිලි කරා මේ කුරුළෑ තත්ත්වයන් ඇති කර ගැනීම සඳහා ලබා ගන්න විවිධ ಔಷಧ නිසා අපේ අක්මාවට මේවා අහිතකර විදියට බලපානවා. හැබැයි ඒ රිසර්ච් එකේම තියෙනවා මේ Evening Prim Rose Oil එක්ක මෙන්න මේ ඇක්නි වලට, ඒ කියන්නේ කුරුළෑ තත්ත්වයට ලබා ගන්න ඖෂධ ලබා ගත්තට පස්සේ බොවුන්ගේ අක්මාවේ එන්සයිම, liver enzyme වැඩිවීම සඳහාවත් මේ රුධිරේ කොලෙස්ටරෝල් මට්ටම් වැඩිවීම සඳහාවත් මේක බලපාන්නේ නැහැ. මෙමගින් මේ Evening Prim Rose Oil භාවිතා කරපු කාණ්ඩයේ මේ තත්ත්වයන් නැතිවීම, ඒ කියන්නේ මේ triglyceride, ඒ වගේම LDL, HDL, ඒ වගේම liver enzyme, AST, ALT වගේ liver enzyme පාලනය වෙන්න මේවා අඩු කරගන්න උදව් වෙනවා මේ Evening Prim Rose Oil මගින්. මෙන්න මේ ආකාරයෙන් අපේ හෘද වස්තුවේ නිවැරදි ක්‍රියාකාරීත්වයට නිරෝගී භාවයට අපිට Evening Prim Rose Oil උදව් කරනවා. ඒ වගේම තවත් දෙයක් තමයි මේ peripheral neuropathy. දීර්ඝ කාලීනව දියවැඩියාව තිබීම නිසා ඇතිවෙන මම මේ කියපු අතුරු ආබාධ නැති කර ගැනීමට උදව් වෙන බව, මේ Evening Prim Rose Oil උදව් වෙන බව පැහැදිලි කරලා තියෙනවා මේ Department of Internal Medicine, University of Iowa. ඇමරිකාවේ තියෙන මේ විශ්වවිද්‍යාලය මගින් කරපු රිසර්ච් එකක් තියෙනවා. මේ රිසර්ච් එකෙන් පැහැදිලි කරලා තියෙනවා මේ peripheral neuropathy ඇතිවීම වළක්වා ගැනීමට අපිට මේ Evening Prim Rose Oil උදව් වෙන බව. ඒ වගේම අපේ bone pain, මේ අස්ථි ආශ්‍රිතව ඇතිවන වේදනාකාරී තත්ත්වයන්, විශේෂයෙන්ම rheumatoid arthritis වැනි තත්ත්වයන් වලට හොඳ විසඳුමක් තමයි මම කලින් වැඩසටහන් වල පැහැදිලි කරපු fish oil සහ මේ Evening Prim Rose Oil කියලා කියන්නේ. ඒතකොට මේ සම්බන්ධව රිසර්ච් කරලා තියෙනවා. මේ රිසර්ච් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, ඕගොල්ලන්ට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. එතකොට rheumatoid arthritis තත්ත්වය, මෙන්න මේ තත්ත්වය සඳහා ඉතා හොඳ සප්ලිමන්ට් එකක් තමයි මේ GLA, ඒ කියන්නේ gamma linoleic acid අන්තර්ගත Evening Prim Rose Oil සහ
omega 3 fish oil කියලා කියන්නේ. එතකොට මේ evening primrose oil මගින් එන්න පුළුවන් අතුරු ආබාධ මොනවද? side effect ගැන අපි කතා කරමු. විශේෂයෙන්ම EPO කියලා කියන්නේ evening primrose oil කියන්නේ ඉතා හොඳ සප්ලිමන්ට් එකක්. මේ අතුරු ආබාධ අඩු සප්ලිමන්ට් එකක්. එතකොට මේකෙන් එන්න පුළුවන් සුළු සුළු අතුරු ආබාධ කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම බඩේ අජීර්ණ තත්ත්වයන් එන්න පුළුවන්. ඒ වගේම වමනේ යන ගතියක් එන්න පුළුවන් සමහර අයට. ඒ වගේම සමහර අයට මේක ඇලර්ජික් වෙන්න පුළුවන්. එතකොට ඒ කට්ටියට එහෙම තත්ත්වයන් ආවොත් එහෙම මේක ලබා ගන්න එපා. ඒ වගේම මේකේ ඩ්‍රග් ඉන්ටරැක්ෂන් තියෙනවා. විශේෂයෙන්ම මේ evening primrose oil ක්‍රියා කරනවා බ්ලඩ් තිනර් එකක් විදියට. එතකොට බ්ලඩ් තිනර් කියලා කියන්නේ මේ රුධිරයේ ගලා යාමට සලස්වන ඖෂධ කාණ්ඩයක්. මොනවද මේ ඖෂධ? ඇස්ප්‍රින්, වෝෆරින් වගේ ඖෂධ මේ බ්ලඩ් තිනර් මෙඩිකේෂන්. එතකොට මෙන්න මේ මෙඩිකේෂන් වල ක්‍රියාව වැඩි කරන්න පුළුවන් මේ EPO මගින්. ඒ නිසා ඔයගොල්ලෝ ඇස්ප්‍රින් ගන්නවා නම්, වෝෆරින් ගන්නවා නම්, ක්ලොපිඩෝග්‍රෙල් වැනි මේ ඖෂධ ලබා ගන්නවා නම් රුධිරයේ කැටි ගැසීම වළක්වන මේ ප්‍රතිකැටිකාරක ඖෂධ. ඒතකොට මේවා පාවිච්චි කරනවා නම් මේ evening primrose oil පාවිච්චි කරන්න එපා. හරිද? එතකොට මේකේ මාත්‍රාව තමයි සාමාන්‍යයෙන් මිලිග්‍රෑම් 500ත් මිලිග්‍රෑම් 1000ත් අතර මට්ටම් වලින් මේකේ සප්ලිමන්ට් තියෙනවා. එතකොට මොනවද මේ evening primrose oil වල ලෝකයේ තියෙන හොඳ බ්‍රෑන්ඩ්? පළවෙනි යටම හොඳ බ්‍රෑන්ඩ් එක තමයි මේ ස්පෝර්ට් රිසර්ච් ලගේ evening primrose oil කියලා කියන්නේ. ඒකට හේතුව තමයි මේක gluten free, ඒ වගේම non GMO හොඳ සප්ලිමන්ට් එකක්. ඒ වගේම nature bounty ලගේ evening primrose oil හොඳයි. solga කියන බ්‍රෑන්ඩ් එකේ evening primrose oil එක හොඳයි. ඒ වගේම nutricost කියන බ්‍රෑන්ඩ් එකේ හොඳයි. now බ්‍රෑන්ඩ් එකේ evening primrose oil උත් හොඳ බ්‍රෑන්ඩ් එකක් විදියට භාවිතා කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට evening primrose oil සම්බන්ධව මගෙන් ගැටලු විමසපු හැමෝටම උත්තර ලැබෙන්නේ නැති මම මේ කරපු වැඩසටහන් දෙකෙන්. තාමත් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එකත් click කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. මොකද එතකොට මේ වීඩියෝ එක තවත් බොහෝ පිරිසකට නරඹන්න පුළුවන්. එහෙනම් අපි තවත් අලුත් වැඩසටහනකින් ඊළඟ දවසෙත් හම්බෙමු.